සිංහල ගීක් ෂෝ එකට එහෙම නැත්නම් Chanux bro YouTube channel එකට අදත් අපේ ගීක් ඇලුව ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා දන්නවනේ මේ වෙනකොටත් VIVO V9 ෆෝන් එක ශ්‍රී ලංකාවේ ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලා ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබුණා ඉක්මනටම VIVO V9 ෆෝන් එක මොන වගේද? ඒ වගේම මේක මිලදී ගද්දී අපිට හම්බෙන්නේ මොනවද වගේ දේවල් ගැන කතා කරන්න කියලා. ඉතින් ඔයාලා ගොඩක් ඉල්ලලා තිබුණු නිසා මම full review එකට මේක දින කිහිපයක් පාවිච්චි කරන්න කලින් ඉක්මනටම unboxing එකක් සහ first impression එකේ වීඩියෝ එක අරගෙන එන්න තීරණය කරා. මොකද මේකේ විශේෂත්ව ගොඩක් තියෙනවා. ඔයාලා දන්නවනේ ස්මාර්ට්ෆෝන් එකේ aspect ratio එක මේ වෙනකොට ඉක්මනට වෙනස් වුණා. 2018 තියෙන්නේ 18:9 කියන aspect ratio එකනේ. මම හිතුවේ 2018 පුරාවටම මේ aspect ratio එක විතරක් තියාගෙන ස්මාර්ට්ෆෝන් එයි කියලා. නමුත් VIVO V9 ෆෝන් එක එයාලගේ aspect ratio එක වෙනස් කරා. ඒ වගේම ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගොඩක් 2018ට සුපුරුදු විදියට මේ වෙනකොට ගොඩක් Android ෆෝන් පවා අපිට මේ notch එකත් එක්ක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ 24 megapixel selfie කැමරා එක, මේකේ back එකේ තියෙන dual camera setup එක මොන වගේද වැඩ කරන්නේ? ඒ වගේම මේකේ back එක කොයිතරම් ලස්සනද? මේ වගේ දේවල් අපි අද වීඩියෝ එකකින් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න පටන් ගන්න කලින් ඔයා මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක අනිවාර්යෙන්ම මාව subscribe කරන්න, යාළුවන්ටත් බලන්න, මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් දැන් අපි බලමු VIVO V9 ෆෝන් එකේ unboxing සහ first impression එක මොන වගේද කියලා. මේ තියෙන්නේ VIVO V9 එකේ box එක. මට පේන ඇති VIVO logo එක තියෙනවා, official smartphone, ඒ වගේම මෙතන මේ FIFA World Cup Russia 2018 කියලා logo එකකුත් තියෙනවා. ඒ වගේම මට පේන ඇති VIVO V9 එක මොන වගේද කියලා අපිට ෆොටෝ එකකුත් බලා ගන්න පුළුවන්. ලස්සන wallpaper එකකුත් එකට add කරලා තියෙනවා. ඒ වගේම පහලින් අපිට VIVO V9 logo එක, ඒ වගේම 24 megapixel selfie camera එකක් තියෙනවලු. perfect shot and perfect view කියලා මේගොල්ලෝ ගහලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් හොඳ කැමරා එකක් වගේම ගොඩක් හොඳ display එකක් තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් ෆෝන් එකේ back side එකේ අපිට තවත් specification කීපයක් තියෙනවා. full view display එක අපි මේ ගැන කතා කළා. ඊළඟට 24 megapixel front camera එක, එහෙම නැත්නම් selfie camera එක 24 megapixel. ඊළඟට අපිට dual primary camera setup එකක් තියෙනවා කියලා සඳහන් වෙනවා. වගේම 4GB RAM එකකුත් 64GB internal memory එකකුත් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මම මේ ෆෝන් එක අරගෙන තියෙන්නේ pearl black කියන කලර් එකෙන්. ඊට අමතරව ඔයාලට VIVO V9 ෆෝන් එක මෙන්න මේ වගේ කලර්ස් වලින් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ෆෝන් එකේ තියෙන මේ පොලිතින් ටික අයින් කරගෙන සුපුරුදු විදිහට අපි unbox කරගත්තට පස්සේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වගේ තවත් box එකක්. මේකේ VIVO කියලා logo එක සඳහන් වෙනවා. මේ box එක open කරලා මේක ඇතුලේ තියෙන දේවල් එළියට ගත්තට පස්සේ අපිට මේ විදිහට clear back cover එකක් අන්තර්ගත වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ බොඩි එක දැක්කම, මේකේ පෙනුම දැක්කම ඔයාලට තේරෙයි මේ බෑක් කවර් එක අපිට කොයිතරම් වැදගත්ද කියලා. මම ඒක පැත්තකින් තියනනම් ඒ වගේම අපිට තවත් කාඩ් එකක SIM removal tool එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම SIM එක eject කරන විදිය ගැන පුංචි රූප සටහනකුත් මේකේ ඇතුළත් වෙනවා. දැන් තමයි අපි VIVO V7 ෆෝන් එක එළියට ගන්න යන්නේ. මුලින්ම මම මේ ස්ටිකර්ස් ටික සම්පූර්ණයෙන්ම අයින් කරගත්තාට පස්සේ අපිට ගොඩක් ලස්සන VIVO V9 ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ back side එකේ ගොඩක් glossy finish එකක් තියෙන්නේ. ගොඩක්ම දිලිසෙනවා, හැමදේම reflect වෙනවා. ඒ වගේම පුංචි curve එකක් එක්ක තමයි ගොඩක් ලස්සනට මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේකේ කැමරා setup එක සාමාන්‍ය තියෙන orientation එකට නෙමෙයි, හරියට නිකන් traffic light වගේ orientation එක වෙනස් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ගොඩක් දුරට ඔයා iPhone එකෙත් මේ වගේ කැමරා setup එකක් දැකලා ඇති. ඒ වගේම fingerprint එකකුත් තියෙනවා. ඉතින් මම මේකේ display එක ඉක්මනට බලන්න කැමතියි. ඉතින් අන්න ඒ නිසා box එකේ තවත් මොනවද තියෙන්නේ කියලා බලන්න කලින් අපි පොඩ්ඩක් මේක on කරලා බලමු. ඉතින් ෆෝන් එක on කරපු ගමන් අපිට VIVO camera and music කියලා සඳහන් වෙනවා. ඒ වගේම powered by Android කියලා සඳහන් වෙනවා. ඔන්න දැන් අපිට බලා ගන්න පුළුවන් මේකේ මේ full view display එක. අපි මෙච්චර කල් කතා කරපු display එක මොන වගේද කියලා. ඔයාලට පේනවා ඇති මේකේ උඩ අර notch එක 2018 නෙමේ උඩ notch එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම VIVO phones වල තියෙන Fun Touch කියන operating system එක Android base කරගත්ත. මේක ශ්‍රී ලංකාවට එන edition එකේ මේ විදිහට සිංහලෙන් තමයි පටන් ගන්නෙ. නමුත් ඔයාලට මේ setup process එකේදී මේක ඉංග්‍රීසිද, තමිල්ද, තවත් ඕනම language එකක් select කරගන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් ඒක Android ලගේ තියෙන feature එකක්. අපි මේ setup process එක ඉස්සරහට කරගෙන යනකොට ෆෝන් එක unlock කරන්න ඔයාලට fingerprint එක විතරක් නෙමෙයි, ඔයාගේ facial recognition පහසුකම, ඔයාගේ මුහුණ හඳුනා ගැනීම හැකියාවත් මේ ෆෝන් එකට තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේ මේක setup කරන්නත් මෙතන දීලා තියෙනවා. මම ඔයාලට වීඩියෝ එක අරගෙන ඉන්න ඕන නිසා පස්සේ setup කරනවා. ඒ වගේම ෆෝන් එක on වුණාට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි තව ටිකකින් පොඩ්ඩක් මේ ගැන කතා කරමු. ඊට පස්සේ අපිට මේ විදිහට wall adapter එක බලා ගන්න පුළුවන්. මේක තමයි charging adapter එක. මට හම්බෙලා තියෙන 3 pin එකක්. ඒ වගේම standard USB port එකක් මේකේ තියෙනවා.
ඉතින් ඊළඟට අපිට තවත් micro USB cable එකක් හම්බෙලා තියෙනවා. එක පැත්තක තියෙන්නේ micro USB, අනිත් පැත්තේ තියෙන්නේ standard USB. ඉතින් 2018 වුණාට ඔන්න තාම Vivo ලා නම් මේ ෆෝන් එකට USB type C version එකක් දීලා නැහැ. ඒ වගේම අපිට මේ වගේ ගොඩක් high quality earphone එකක් earbuds දෙකක් හම්බෙලා තියෙනවා. ඉතින් Vivo ලා කියන විදිහට මේක ගොඩක් හොඳට tune කරලා තියෙනවා කියලා තමයි කියන්නේ. මොකද මේ ෆෝන් එක කැමරා වලට වගේම music වලටත් focus කරලා තියෙන නිසා. කොහොම වුණත් මේකේ sounds quality ගැන අපි full review එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. unboxing එකේ පස්සේ අපි බලමු මේකේ appearance එක මොන වගේද? ඒ වගේම මේකේ වටේ තියෙන ports මොනවද? buttons මොනවද කියලා. ඉතින් ලුක් එක ගැන කතා කරනකොට ඔයාලට පේනවා ඇති ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේගොල්ලෝ ගොඩක්ම හොඳ ක්වොලිටි එකෙන් අවුට්පුට් එකක් දෙන්න මේගොල්ලෝ ගොඩක් මහන්සි වෙලා තියෙනවා කියලා ඔයාලට බැලුව ගමන් පේනවා ඇති. මම කලින් කියපු රිෆ්ලෙක්ෂන් එක ඔයාලට ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එක පිටිපස්සේ ෆ්ලැට් නෙමෙයි දෙපැත්තට යන්න කර්ව් වෙන්න තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම බෑක් සයිඩ් එකේ උඩින් අපිට මේ විදිහේ කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. එකක් 16 මෙගාපික්සල් අනිත් එක 5 මෙගාපික්සල්. ඊට පහලින් ඔයාලට ෆ්ලෑෂ් ලයිට් එකක්, ඊටත් පහලින් ඔයාලට ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක සහ Vivo logo එක බලා ගන්න පුළුවන්. අපි තව ටිකක් පහළට එනකොට මේකේ design by Vivo කියලා තවත් logo එකක් දාලා තියෙනවා බලා ගන්නත් පුළුවන්. back side එක reflect වෙන්නේ කොහොමද? මේක කොයිතරම් දිලිසෙනවද කියලා දැන් ඔයාලට idea එකක් ගන්න පුළුවන්. ඉතින් අපේ අතේ තියෙන දේවල් දුවිලි වගේ දේවල් ඉක්මනට මේකේ ගෑවෙනවා. ඒ නිසා ඔයාලට පිහද තමයි මේක පාවිච්චි කරන්න වෙන්නේ. මේ වෙනකොට glass back covers තියෙන හැම ෆෝන් එකක්ම වගේ තමයි. නමුත් මේ ෆෝන් එක සම්පූර්ණ ඇලුමිනියම් වලින් තමයි back එක මේක නිර්මාණය කරලා තියෙන්නේ. front එක glass වලින් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ tempered glass එකකුත් යොදලම තමයි තියෙන්නේ. ෆෝන් එකේ උඩ කොටසේ කිසිම දෙයක් නැහැ. මයික්‍රොෆෝන් එකක්වත් SIM එකක්වත් කිසිම දෙයක් නැහැ. ෆෝන් එකේ වම් පැත්තේ හැබැයි SIM එකක් තියෙනවා. මේකට ඔයාලට nano SIM දෙකක් එක්ක ඔයාගේ micro SD card එක ගහන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ දකුණු පැත්තේ පහලින් power button එකත් උඩින් volume rocker එකක් තියෙනවා. ඔයාලට අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ පහලින් අපිට 3.5mm headphone port එක, main microphone එක, ඒ වගේම USB type C port එකක් තියෙනවා. microphone එකේ grill එකත් මේකේ පහළ තියෙනවා. ෆෝන් එක ප්‍රමාණයෙන් ටිකක් ලොකු වුණාට මේකේ මේ තියෙන curve එක නිසා අපේ අතට ලේසියෙන්ම මේක අහු වෙනවා. ඒ වගේම ටිකක් hard feeling එකක් දැනෙනවා. මේකේ ඝනකම අඩුයි. ඒ වගේම උසින් වැඩි. ඒ නිසා අපිට අල්ලගන්නත් පහසුයි. ෆෝන් එක ලිස්සන්නේ නැහැ. ගොඩක් වෙලාවට අපේ අතේ දාඩිය නැති වුණත් දාඩිය තිබුණත් මේ ෆෝන් එක ටිකක් රළු විදිහට අපේ අතට දැනෙනවා බලා ගන්නත් පුළුවන්. ඉතින් අපි මේකේ ෆ්‍රන්ට් එක ගැන කතා කරේ නැහැනේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ full view display එක. මේක ගොඩක්ම අලුත් වැඩියා කරලා තියෙනවා කලින් Vivo phones වලට වඩා. මේක ගැන අපි display ගැන කතා කරනකොට ගොඩක් වැඩිපුර කතා කරමු. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන තියෙන මේ top notch එක. මේ display එකෙන් අයින් කරලා තියෙන කළු පාට කොටස. මෙතන අපිට ambient light sense එක, ඒ වගේම notification LED එක, earpiece එක සහ selfie camera එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම display එක වටේට පහළට ආවොත් මෙතන physical buttons මොකුත් නැහැ. හැම button එකක්ම තියෙන්නේ මේක ඇතුළෙමයි. කියන්නේ screen එකේම තමයි. ඔයාලට පේනවා ඇති narrow bezels ගොඩක්ම narrow කරලා තියෙනවා. ඉතින් මේක තමයි full view display එකේ 2.0 version එක කියන්නේ. ඔයාලට මතක ඇති මම ගිය සැරේ review කරපු Vivo V7 කියන ෆෝන් එකේ full view display එක මෙන්න මේ විදිහට තමයි තිබුණේ. ඒකේ aspect ratio එක මේගොල්ලෝ 18:9 විදිහට නම් කරලා තිබුණා. නමුත් මේ ෆෝන් එකේ එහෙමත් නැත්නම් Vivo V9 එකේදී මේකේ aspect ratio එක මේගොල්ලෝ 19:9 කියන අනුපාතයට වෙනස් කරලා තියෙනවා. ඉතින් ඒක අලුත් improvement එකක්. මගේ ගාව තියෙන smartphone වලින් පළවෙනි වතාවට තමයි මම මේ 19:9 කියන aspect ratio එකත් එක්ක smartphone එකක් දැක්කේ. ඒ වගේම 90ක screen to body ratio එකක් මේකේ තියෙනවා. මේකේ bezel එක මිලිමීටර් 1.75ක් වගේ වෙන්නම මේගොල්ලෝ පුංචි කරලා තියෙනවා. දැන් ඔයා බලන්න ඇති මේක අඟල් කීයක ඩිස්ප්ලේ එකක්ද කියලා. මේකට තියෙන්නේ අඟල් 6.3ක. එහෙම නැත්නම් 6.3 inch IPS LCD panel එකක්. පරණ V7 එකට තිබ්බේ HD+ ඩිස්ප්ලේ එකක් වුණත් ඔන්න V9 එකට මේගොල්ලෝ full HD+ ඩිස්ප්ලේ එකක් යොදලා තියෙනවා. ඒ කියන්නේ මේකේ pixel resolution එක 1080 2280ක් විදිහටත් pixel density එක 440ක් විදිහටත් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ ඩිස්ප්ලේ එක මොන වගේද? ඒ වගේම මේ notch experience එක Android වල මොන වගේ වැඩ කරනවද? ඒ වගේම මේ full view display එක කොයිතරම් සාර්ථකද කියලා මම මේ වීඩියෝ එකේදී ඔයාලට idea එකක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මට මේක තව ටික කාලයක් පාවිච්චි කරන්න ඕනේ මේ experience එක මොන වගේ වෙයිද කියලා. ඇත්තට මට බලන්න ඕනේ Android application මේ display එකේ පාවිච්චි කරනකොට මේ top notch එක කොයි විදිහට ඒකට හැසිරෙයිද කියලා. ඒ වගේම YouTube වීඩියෝ එකක් බලනකොට ඒක කොයි වගේ වැඩි වෙයිද? වීඩියෝ එකක් බලනකොට ඒක කොයි වගේ හැසිරෙයිද? අපි මේ හැම දෙයක් ගැනම full වීඩියෝ එකේදී කතා කරන්නත් බලාපොරොත්තු වෙනවා. Vivo phones පාවිච්චි කරන ඔයාලා මේ වෙනකොටත් දන්නවා Android උඩ build කරපු FunTouch කියන operating system එක තමයි Vivo phones වල තියෙන්නේ. ඉතින් Vivo V9 එකෙත් Android 8.1 එහෙම නැත්නම් Android Oreo උඩ build කරපු FunTouch OS 4.0 තමයි තියෙන්නේ. ඉතින් Android phone එකක් වුණාට අපිට මේකේ app drawer එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. නමුත් third party application ගොඩක් මේගොල්ලෝ built in නිර්මාණය කරලා තිනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේගොල්ලෝ built in application ton ගණනක් මේකට install කරලා තිනවා. Google ලගේ application වලට අමතරව Facebook WhatsApp පවා මේකේ built in මේගොල්ලෝ නිර්මාණය කරලාමයි තියෙන්නේ. ඉතින් අපි software ගැන කතා කරනකොට මේ දේවල් ගැනත් ඉස්සරහදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට idea එකක් ගන්න පුළුවන් Play Store එකේ තියෙනවා. ඒ වගේම V App Store එකේ තියෙනවා iMusic, Calendar, iThemes
මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. I manager, video, weather, album, contacts, Vivo Cloud, file manager, ඒ වගේම easyshare, vivo.com කියලා වෙනම application එකක්, email managers, ඒ වගේම මේකේ application lock කරන්න පුළුවන් හැකියාව. ඒ විතරක් නෙමෙයි. මේකේ settings ඇතුළට ගියාට පස්සේ මේගොල්ලෝ මේ දේවල් තවත් customize කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ notification customize කරන්න පුළුවන්, ඔයාගේ navigation system එක customize කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේ පහළ තියෙන recent home back කියන button එක අයින් කරලා ඔයාට පුළුවන් මේ විදිහට gestures දෙන්න. ඒ කියන්නේ ඔයාට මේ විදිහට උඩට swipe කරාම notification එක එන්න, back එක වැඩ කරන්න, home එක වැඩ කරන්න වෙනම tutorial එකක් පවා මේගොල්ලෝ දීලා තියෙනවා. අපි තව පහළට ගියොත් ඔයාට පේනවා ඇති මේකේ වෙනම themes packs තියෙනවා. ඔයාගේ system update කරන්න පුළුවන් පහසුකම, fingerprint ඒ වගේම password add කරන්න පුළුවන් හැකියාව, ඔයාගේ battery එක optimize කරන්න පුළුවන්, RAM එක storage බලා ගන්න පුළුවන්. තවත් පහළට ගියොත් ඔයාට smart motion, smart split ඒ වගේම one handed mode, screenshot ගන්න පුළුවන්, app clone, smart click ගොඩක් දේවල් තියෙනවා. ඉතින් software features ගැන කතා කරන්න වෙනම වීඩියෝ එකක් අවශ්‍ය වෙනවා කියලා මම හිතුවේ මේ දේවල් දැක්ක නිසා තමයි. Vivo V9 phone එකේ display එකට අමතරව මේගොල්ලෝ තවත් highlight කරපු feature එකක් තමයි මේකේ front camera එක. එහෙම නැත්නම් selfie camera එක. මේක 24 megapixel 24ක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Vivo ලා මේ display එකට අමතරව selfie camera එකට ගොඩක් මුල් තැනක් දෙනවා කියලා. ඒ වගේම මේකට f2.0 aperture එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති ගොඩක් clear ඒ වගේම stylish selfie එකක් capture කරන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. Vivo ලා කියන විදිහට මේගොල්ලෝ AI face beauty කියන technology එක මේකේ පාවිච්චි වෙනවා. ඒ කියන්නේ ලෝකේ පුරා Vivo phone පාවිච්චි කරලා වෙන smartphone පාවිච්චි කරලා ගන්න capture කරන selfies වෙනම database එක maintain වෙනවා. මේ selfie එක ගන්න කෙනාගේ age එක මොකක්ද, gender එක මොකක්ද, ඒ වගේම skin tone එක මොන වගේද, textures දාන්න ඕනද, ඒ වගේම මේ lighting environment එක මොන වගේද කියන දේවල් predict කරලා මේ database එකේ තියෙන දේවලුත් එක්ක mix කරලා ඔයාට high quality එහෙමත් නැත්නම් මේ AI face beauty කියන technology එක පාවිච්චි කරලා perfect selfie එකක් දෙන්න පුළුවන් හැකියාව තියෙනවලු. ඉතින් මම මේ කියපු දේවල් ඔයා හැම selfie එකක් ගන්නකොටම බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් girls ලාට මේකෙන් selfie ගන්නකොට ඔයාට makeup දාලා ඉන්න ඕනේ නැහැ. මොකද මේකෙම මේ AI technology එක පාවිච්චි කරලා makeup add කරන්න පුළුවන් හැකියාවත් selfie එක හරහා ඔයාලට දීලා තියෙනවා. ඒ වගේම 20 megapixel නේ ගොඩක් high quality selfie එකක් ගන්න පුළුවන්. background blur කරලා ගන්න පුළුවන්. ඉතින් 24 megapixel selfie camera එකක් එක්ක මේ software features ටික එකතු වුණාම ටිකක් අපිට high quality selfie එකක් නම් ගන්න පුළුවන් හැකියාව පැහැදිලිවම අපිට Vivo V9 phone එක හරහා ලැබෙනවා. දැන් අපි යම් මේකේ back camera එක මොන වගේද කියලා බලන්න. ඉතින් මට මේකේ primary camera එක කියලා මේක හඳුන්වන්න බයයි. මොකද selfie camera එක තමයි මම හිතන්නේ Vivo V9 එකේ primary camera එක විදිහට මේගොල්ලෝ පාවිච්චි කරන්නේ. back camera එකේ මම කලින් කියපු ඔන්න dual camera setup එක තියෙනවා. මේකේ උඩ එක 16 megapixel f2.0 aperture එකක් එක්ක පහළ තියෙන්නේ extra detail ගන්න පුළුවන් 5 megapixel secondary camera එක. ඒ වගේම මේකටත් artificial intelligence bokeh algorithm එකක් මේගොල්ලෝ implement කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා ෆොටෝ එකක් capture කරාම background එක මොකක්ද, subject එක මොකක්ද කියලා identify කරගෙන ලස්සනට artificial bokeh effect එක දාන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ add කරලා තියෙනවා. මම අර කලින් කියපු 24 megapixel selfie කතාව වගේ තමයි මෙතනත් මේ bokeh එක artificial intelligence technology එක පාවිච්චි කරනවා කියන්නේ මේගොල්ලන්ගේ වෙනම database එකක් maintain වෙනවා DSLR වලින් මේ වගේ bokeh effect එකත් එක්ක ගත්ත photos මොන වගේද, ඒ environment මොන වගේද, subjects මොන වගේද කියලා. එතකොට ඔයා ෆොටෝ එකක් capture කරාට පස්සේ මේ data වලින් ඔයාගේ ෆොටෝ එකත් improve කරන්න පුළුවන් හැකියාව තමයි Vivo V9 phone එක හරහා ඔයාලට ලැබිලා තියෙන්නේ. ඒ වගේම ඔන්න Vivo V9 එකෙත් අපිට shoot first ඒ වගේම focus later පහසුකම තියෙනවා. ඔයාලට ෆොටෝ එක focus කරලා shoot කරාට පස්සේ phone එකේ තියෙනකොට අපිට edit එකේදී අපිට පුළුවන් වෙනම focus වෙන්න ඕනේ මොකක්ද කියලා select කරන්න. මම හිතන්නේ Vivo V9 phone එකේ camera setup එක ගැන දැන් ඔයාලට පුංචි හරි idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගොඩක් දෙනෙක් අහලා තිබුණු දෙයක් තමයි මේකේ hardware මොන වගේද කියලා. මේකට තියෙනවා Qualcomm Snapdragon 626 කියන chipset එක. ඒ වගේම octa core CPU එකක් තියෙනවා. 4GB RAM එකක් වගේම 64GB internal memory එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන මේ operating system එක මේ fun touch කියන OS එක ගොඩක් හොඳට optimize කරලා තියෙන නිසා අපිට phone එක ගොඩක් හොඳට perform කරනවා කියලා බලා ගන්න පුළුවන්. මේ price එකේ තියෙන අනිත් smartphone එක බලනකොට අපි බලාපොරොත්තු නොවුණු විදිහට perform කරන්න පුළුවන් හැකියාව මේකේ තියෙනවා. ඒ වගේම අපි Android පාවිච්චි කරනකොට අපට පේනවා ඇති කිසිම lag වීමක් එහෙම නැත්නම් stack වීමක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. මේකේ තියෙන animation, මේකේ තියෙන tools අපිට ගොඩක් smooth වැඩ කරනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට mention කරන්න ඕනේ අපි ගොඩක් වෙලාවට Android phone එක උඩ ඉඳන් පහළට swipe down කරාම මේකේ notification panel එක සහ shortcuts ටික එනවා. නමුත් අපිට Vivo වල මේ fun touch වල අපිට notifications ටික විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ universal search එකක් එක්ක. ඒ වගේම පහළ ඉඳන් උඩට swipe up කරාම අපිට මේ විදිහට icon shortcuts ටික ඒ වගේම volume සහ brightness අඩු වැඩි කිරීමේ හැකියාව තියෙනවා. shortcuts වල application ගොඩක් තියෙනවා. අපි ඒ ගැන full review එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මමත් මේ දේවල් පාවිච්චි කරලා කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න ඕනේ. ඒ වගේම අලුතින් update කරපු game mode එකක් තියෙනවා. මෙච්චර ලස්සන display එකක් තියෙනකොට මේ phone එකේ හොඳ hardware perform කරන්න පුළුවන් හැකියාව තියෙනකොට gaming mode එකක් වෙනම තියෙන එක ගොඩක් වැදගත්. ඒක
ඒක මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ ගේම් ගහනකොට එහෙම නැත්නම් ගේම් සෙල්ලම් කරනකොට වෙනත් දේවල් වලින් ඔයාලට ඩිස්ටර්බ් නොවන විදිහට වැඩ කරන්න. කොහොමවත් මට අයිඩියා එකක් නැහැ මෙච්චර ලොකු ගොඩක් ලස්සන ඩිස්ප්ලේ එකක් තියෙන නිසා මේකේ බැටරි ලයිෆ් එක කොයි විදිහට වැඩ කරයිද කියලා. මේකට තියෙන 3260ක මිලියම් පවර් බැටරි එකක්. ඉතින් අපි බලමු මේක ටික කාලයක් පාවිච්චි කරලා කොයි විදිහට එහෙම නැත්නම් කොයිතරම් කාලයක් අපිට එක charge එකකින් බැටරි එක පවත්වා ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම මේකේ Wi-Fi, USB 2, ඒ වගේම GPS, OTG සහ FM රේඩියෝ පහසුකම තියෙනවා. Android phone එකක තිබිය යුතුම accelerometer එක, light sense එක, proximity sense එක, e-compass එක සහ gyroscope එකත් අපිට Vivo V9 phone එක ඇතුළේදී බලා ගන්න පුළුවන්. Vivo V9 unboxing සහ first impression එකේදී කතා කරන්න ඕන හැමදේම මම අතින් කියවුණා. මොනවා හරි ඔයාලට තව දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එකේ තියෙන මේ දේවල් දාන්න. මොකද මේක සම්බන්ධ තවත් වීඩියෝස් කීපයක්ම මම ඔයාලට ඉස්සරහත් අරන් එන්න සූදානමින් තමයි ඉන්නේ. ඒ වගේම සමහර විට ඔයත් මේ phone එක මේ වෙනකොටත් අරගෙන නැති. ඔයා Vivo phone පාවිච්චි කරනවා ඇති. ඔයා මොකද මේ ෆෝන් එක ගැන හිතන්නේ? හිතන්න ගොඩක් දේවල් තියෙනවා මේකේ ඩිස්ප්ලේ එක, ඒ වගේම මේකේ টপ නොච් එක. Android phone වලට මේ වගේ টপ නොච් එකක් එන එක ඔයා කොයිතරම් අගය කරනවද? ඔයා කොයිතරම් ඒකට කැමතිද? මේකේ බෑක් එකේ තියෙන ඩුවල් කැමරා සෙටප් එක සහ මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන ඔයා මොනවද හිතන්නේ? අනිවාර්යයෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම Vivo ෆෝන් එකක් ඔයාට දිනා ගන්න කැමති නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ අදහස් ෂෙයා කරලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි ඉස්සරහා වීඩියෝ එකේදී Vivo ගැන ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. යන්න YouTube එකට ගිහිල්ලා Chanux bro කියලා search එකක් දාන්න. ඔයාලට ගොඩක් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන social media මාව like කරන්න, follow කරන්න, සිංහලෙන්ම tech සහ education update ඔයාගාවට ගෙන්න ගන්න. විශේෂයෙන්ම මාව Instagram follow කරොත් මේ වීඩියෝ එකක් හදන්න කලින් මම මොනවද කරන්න යන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ඊගාව වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බ වෙනවා. අනිවාර්යෙන් subscribe කරලා වීඩියෝ එක share කරන්න.